සුබ සිද්ධි මංගල ගජ අරණ ධරණ මන්දර සිඳ බිඳලන එදින ඔදින සිහ රජ කේසර රණ මරුත ඡන්ද පරයන සිඳුරාවන කරන සරණ සුබ සිද්ධි මංගල ගජ අරණ ධරණ මන්දර සිඳ බිඳලන එදින ඔදින සිහ රජ කේසර රණ මරුත ඡන්ද පරයන සිඳුරාවන Patindo vejini sar atindu lobama dana namunu dasindu dodha namunu periya mana harunu gagana jaya ganunu karma manu devindu asura rishiya kindu ulaya rivi patindu vejini sar atindu lobama dana namunu dasindu dodha namunu periya mana harunu gagana jaya ganunu karma manu devindu asura rishiya kindu දේශීය පාලනය කළ යක්ඛ ගෝත්‍රික සුමාලි රජු ಭಾರತ සුරයන්ගේ උපකාරයෙන් පරාජය කළ දේව ගෝත්‍රික කුවේර රාජ්‍ය බලය අල්ලාගත්තා. එතැන් පටන් ಭಾರತ සුරයන්ගේ රෝගඩ පාලකයෙකු ලෙස කුවේර රජු දේශය පාලනය කළා. යක්ඛ ගෝත්‍රික සාමාන්‍ය වැසියන්ට හිරිහැර කරන්නටත් ප්‍රභූන්ව සොයා ඝාතනය කරන්නටත් පටන් ගත්තා. මේ විපතින් හෙළ දේශය කලවා ගැනීමට විශ්‍රව මුනිට දාව උපතදිය යුතු රාවණ කුමරුවන් ගැන පුලස්ති ඍෂි අනාවකි පළ කරන්නේ එවන් පසුබිමකයි. නාගයන්ගේ අත්අඩංගුවේ සිටින පුෂ්පෝත් කතා බෙසවුන් හා කතා මණිනාග වෙත රැගෙන යාමට පටන් ගන්නවා. රාවණ කුමරුන් අපේක්ෂාවෙන් විශ්‍රව මුනිහා බලින් යහන්ගත වූ මාලනී ගැබ් ගනු ලබනවා. පුෂ්පෝත් කතාව මුදවා ගැනීම සඳහා සෙබළුන් යැවීමට සුමාලි රජු තීරණය කරනවා. විශ්‍රව මුනි වෙත මනසින් පෙනී සිටින කායිකේ තමාට කළ දෙයට පලිගැනීමක් වශයෙන් දරුගැබ නැති වී විශ්‍රව මුනි විනාශ වී යන බවට අනතුරු අඟවනවා. පුටා උඹ කුමක්ද සිතන්නේ රකා කුමරයගේ පුත් කුමරුවන් ගැන? ඒ අපගේ බලාපොරොත්තුව. එපමණයි. ඔබ කෙරෙසද ඒ තරම් සැහැල්ලුවෙන් සිතන්නේ? එය තමයි ඔබේ මගේ වෙනස. මා නම් සිතන්නේ මේ මොහොතේ මුළු දේශයේම යක්ෂයන්ගේ බලාපොරොත්තුව රකාගේ පුත් කුමරුවන්. ඔහුට හැකි වේවිලු යලි මේ දේශයට ජීවය ලබා දෙන්න. අප ඔහුගේ පැමිණීම වෙනුවෙන් සූදානම් විය යුතුයි. ඒ නිසා තමයි මම පවසන්නේ ඔබයි මමයි නොගැලපෙන බව. කුමක් දේ පවසන්නේ? මේ කතාවයි අප අතරේ කතාවයි සම්බන්ධය කුමක්ද?
හොඳයි රකා කුමරියට දූ කුමරියක් ලැබුණොත් එසේ වන්නේ කොහොමද? ඇයි සේවිය නොහැකිද? එසේ වුවහොත් මේ දේශය ගොඩනැගීම නවතීද? එසේ වුවහොත් ඇයි තොපිල්ලා නොසිතන්නේ කුමරියකට කළ හැකි තරම? මේ හෙළ යක්ක ස්ත්‍රියන්ගේ තරම. එසේ එය මා පිළිගන්නවමයි. ඔබ වැනි ස්ත්‍රීන්ට හැකි මේ දේශයම ගොඩගන්නට. මා වැනි නොව රකා කුමරිය වැනි දූ කුමරියකට හැකි යක්කයන්ගේ බලාපොරොත්තු ඉෂ්ට කරන්න. එසේ නැතිනම් බලාපොරොත්තුවේ කුමරුන්ට පන්නරය වන බලාපොරොත්තුවේ කුමරිය වෙන්න. නුඹනම් පුදුමයි. එසනම් මේ පුටාට බැරියයි නීලට පන්නරය වන්න. පළමුව මේ දේශය ඒ වෙනුවෙන් අපින් විය යුතු යුතුයකම්. දෙවනුවයි හැත් ඔබේ වගේ වෙනසක්. එසේ නොවෙයි. මාද එලෙසමයි. පළමුව දේශය, දෙවනුව ඔබ හා මා. කවුරුන්දේ? විදේශිකයෙක් මායාවන් පෙන්නනවා. මායාවන්? පාලින්ද ඔබ දන්නවද කාරණාවක්? කුමක්ද? අපගේ මාලනි විශ්‍රවමුණි මාලිගාව වටලගෙන මොනවා? ඇය විශ්‍රවමුණි සමගින් සරණගොස් අපට පුත්කමරකු ලබාදේ. එසේ වූ විට නාගයන් මේ දේශයේ නිසක වශයෙන්ම රජ්ජුරුවන් වී සිටීවි. පාලින්ද ඇයිද? අප තවත් බලා නොසිටිය යුතුයි. අපගේ අනාගත රජුරන් අපගේ මේ නුවර රාජ්‍යයක් බවට පත් කිරීම අප විසිට ආරම්භ කළ යුතුයි. අප පළමුවෙන්ම රාජ්‍ය සැලසුම් සම්පාදනය කළ යුතුයි. මානසිම් සූදානම් කළ රාජ්‍ය සැලසුම මහට විහිළුවක්. අප මයදානව මුණගැසී සිටිමු. ඔහු මුණගැසී සිටියොත් අපට ආරක්ෂිතව අපගේ රාජ්‍ය සැලසුම සූදානම් කළගත හැකි වේවි. සුන්දරී බිසවගෙන් අසා දැන ගැනීමට නොහැකි වේවිද අපට මයදානව මුණ ගැසීමට? මට තිබෙනවා මේ සඳහාවෙන් හොඳ සැලසුමක්. කුමක්ද? අප වෙත රැගෙන එන පුෂ්පොත් කතාගෙන් අපි ඒ දැනගමු. එසේ නොමැතිනම් අපට හැකි දැනගන්නට මාල්නිගේ සිරභාරයේ සිටින රකාගෙන් විශ්‍රවමුණිගෙන්. මනිනා ගුණ්ඩාන්ස අර බලා සිටින්ට. ඔහු ගින්නෙන් මායාවක් සිදු කරන්නටයි යන්නේ. පුදුමයක්. ඒක කියා සිටින්නේ වතුරෙන් මස් දියවෙනවා කිය. එහෙනම් කදිම විහිළුවක්.
බලා සිටිමු. ඇයිද මන්නා ගුණාන්සේ? මගේ දූකුමරය මාල්නගේ කුසට කුමරයකු පැමිණිලා. මංජයගත්තා බංජයගත්තා. මාගේ මාල්නයගේ කුසට කුමරකු පැමිණිලා. එසේ නම් නාගයින්ට ජය! නාගයන්ට ජය! මා සූදානම් පිය රජ්ජුරුවනේ. සෙබළුන් ඔවුන් සූදානම්. මගදී එක්කාසු වේ. දූමරක්ක ඔබ මේ සිද්ධ කිරීමට යන්නේ සටනක් නොවේ. ඇත්තෙන් මෙය කුඩා සාකච්ඡාවක්. එසේය. එසේම ඔබ මේ සියල්ල සිද්ධ කළ යුත්තේ සටන් ධර්මයට අනුව. ඉන් පිටත කිසිවක් සිද්ධ නොවිය යුතුයි. මා ඔබ වහන්සේට පොරොන්දු වෙනවා. සටන් ධර්මයට පිටතින් කිසිවත් සිද්ධ නොකරන ලෙසට. එසේ නම් මා ඉදිරියේ සටන් පොරොන්දුව ලබා දෙමු. මේ හෙළේ සිහසුන හිමි සුමාලි මහරජුරුවන් වහන්සේ ඔබ වහන්සේට මා ලබා දෙන පොරොන්දුව නම් ඔබ විසින් අපට ලබා දෙන මේ සටන් ධර්මයට පිටතින් සිදු නොකරන බවයි. ඒ වාගේම මේ සටනේ අවසාන මොහොත දක්වාම සතුරාගේ පරාජය අපේක්ෂා කරන මුත් සටන් ධර්මයට එරෙහිව ජයග්‍රහණය නොකරන බවට ඔබ වහන්සේ ඉදිරියේ දිවුරා පොරොන්දු වෙමි. පිය රජ්ජුරුවනි. පුෂ්පෝත් කතා යනු නුඹගේ නැගණියන්. එසේම මේ දේශයේ බලාපොරොත්තුවේ කුමරුවන්ගේ මෑණියන්. ඔබ ඒව රැගෙන ආ යුතුයි. මාය සිද්ධ කරුන් ලබනවා. මායව රැගෙන එන්නම්. එසේනම් තොපට අවසර. යක්කයින්ට ජය! යක්කයින්ට ජය! ඔබ පුෂ්පෝත් කතා රැගෙන යුතුමයි දූමරක්ක. ඔබ පුෂ්පෝත් කතා රැගෙන යුතුමයි දූමරක්ක. මෙන්න ඔබගේ බඳුන. සූර්ය මහේ අවසන් හෝරා කීපය. සූර්ය මහා හිරු අස්ථංගයට යාමට පෙර පුෂ්පෝත් කතා ගැබ්ගත යුතුමයි. එසේ නොවුනොහොත්
යක්කයින්ගේ අවාසනාව. යක්කයින්ගේ අවාසනාව. අප විශ්වාස කර සිටිනවා දිනක මේ හෙළය බේරාගනු ලබන පුත්කුමරුවකුගේ උත්පත්තියක් පිළිබඳව. ඒ කුමරුවානන් බිහිකරුන් ලබන්නේ පුෂ්පෝත් කතා. යම්හයකින් ඇගේ කුසට කුමරකු නොපැමිණිය හොත් නාගයින්ගේ වාසනාව. කුමක්ද? ඒ එසේ සිදු වූහොත් මාලනී බිසවුන් වහන්සේගේ පුත්කුමරා මේ හෙළේ සිහසුනාරා සිටීමේ. මොනවා? ඒ සැබෑවක්ද? මා කිසිදා සැබෑවක් මිස මුසාවක් නොකියන බව ඔබ හොඳාකාරවම දන්නවා. එසේය. හැකිනම් පුෂ්පෝත් කතාගේ පිළිසිඳ ගැනීම වලකා සිටින. නුබලාටයි ජය. මාහට සියල්ල පැහැදිලි. එහෙත් එක් දෙයක් කිව යුතුව තිබේ. කුමක්ද? යම් හේකින් පුෂ්පෝත් කතාට යම් කිසි අනතුරක් මාලනීගින් සිදුවූහොත් ඒ අනතුර සිදුවන්නේ මාලනීගේ පුත්කුමරුවන්ටමයි. කුමක්ද සිද්ධ වන්නේ? නාගයින්ගේ අවසානය. මොනවා? එසේ සිදුවහොත් මේ හෙළය මත කිසි දිනක නාගයෙකු දක්නට නොලැබෙනු ඇති. මොනවා? පුෂ්පෝත් කතා මේ හෝරා කීපය ගෙවී යන්ට පළමු ඔබ ගැබ් ගත යුතුමයි. ඔබ ගැබ් ගත යුතුමයි. මගේ ඩයලොග් මගේ විදියට මගේ සුපහෝම් එක ලංකාවේ අපිට නම් ඩයලොග් තමයි. රාවණ පිය රජුරුවනි. පවසන්න කාලනේමි. මා කිසිදු ලෙසකින් අනුමත කර සිටින්නේ නැහැ. දූමරක්කො මේ මොහොතේ සටනට පිටත් කර හැරීම. එසේනම් ඔබ මට කියා සිටින්නේ විය යුත්තක් සිද්ධ වන්නට කියා පලා සිටින්නට කියාද? පිය රජුරුවනි. මා කියා සිටියේ දූමරක්ක මේ මොහොතේ යෑම ඔහුගේ ජීවිතයට අනතුරක් විය හැකි බවයි. මේ මොහොතේ ඒ සතුරා ශක්තිපත් කරන්නක් මිස පුෂ්පෝත් කතා යනු මාගේ රුධිරයට දාවපන් මාගේ දූ කුමාරිකාවක්. ඇය මේ දේශයේ බාරගන්න සිටින කුමරුවන්ගේ මව වුවත් නැතත් මාහට වැදගත් වන්නේ ඇය මුදවා ගැනීම පමණයි. පුෂ්පෝත් කතා නිසාවෙන් විශ්‍රෝමණි මාලිගාවේ සිටින රකාකයි කේසීහට අනතුරක් සිදු වුණා. ඔවුන් දැනටම සිටින්නේ අනතුරක. මා මේ මොහොත වන විටත් ඔවුන්ව මුදවා ගැනීම සඳහා සටන් සැලසුම් සූදානම් කරමිනුයි සිටින්නේ. පිය රජුරුවනි. කාලනේමි මා දන්නවා. මා සිද්ධ කිරීමට සිටින සියලු දේවල්ට ඔබ එකඟ නොවන බව. ඒත් මා මේ දේ සිද්ධ කර නොසිටියොත් එය අපේ සියලු සතුරන්ට වාසිගෙන දේවි. පුලස්තිරිසිතුමනි. මේ මොහොතේ පුලස්තිරිසිටවත් ඔබටවත් කළ හැක්කක් නොමැත කාලනේමි. සිද්ධ කළ හැක්කේ මට පමණයි. මටම පමණයි. පිය රජුරුවන්ගේ කැමැත්ත. පිය රජුරුවනි. පවසන්න. ඇත්තෙන්ම ඔබ වහන්සේ කියා සිටින ආකාරයට මේ මොහොතේදී පුලස්තිරිසිතුමන්ට කිසිවක් සිද්ධ කළ නොහැකි. එමෙන්ම විශ්‍රෝමණිටත් කිසිවක් සිද්ධ කළ නොහැකි. යමක් සිද්ධ කරනවා නම් සිද්ධ කර හැකි වන්නේ මාහට පමණයි.
මා ඒ ඉතාම සතුරෙන් සිද්ධ කරනවා කාලනේමි. ඔබ වහන්සේට පමණ පැමිණෙන්න. මහරජ්ජුරුවන් වහන්සේගෙන් අප විමසා සිටිමු. අපට දැනගත හැකි උන්වහන්සේගේ අදහස. හොඳමයි, පැමිණෙන්න. ඔබ දැකීම මහත් සතුටක්. ඔබ දැකීමත් එසේමයි. මයි රජ්ජුරුවනේ, අපගේ පූජකයන්ලාහට නැවත භාරතය බලා යාමට සිද්ධව තිබෙනවා. ඒමක් නිසාද? භාරතයේ රජ්ජුරුවන් දන්වා අයවා තිබෙනවා පූජකයන්ලාට නැවත පැමිණෙන්නටයි කියා. අපගේ මහරාජෝත්තමයන්ගේ සොහොයුරාගේ සරණමංගල්‍ය. ඒ නිසාවෙන් මා යා යුතුමයි. එවන් මොහොතක ඔබගේ මේ පැමිණීම අපට මහත් වූ ගෞරවයක්. ඔබට නිසි පුදසත්කාර නොලැබුණේ වී නම් එසේ නොවේ. මා ඉතා හොඳින් ඔබලාගේ පුදසත්කාර විඳ සිටිය. අපගේ භාරත රජ්ජුරුවන් වහන්සේ විසින් නායක පූජකතුමාගේ ඉල්ලීම පරිදි ඔබවහන්සේට සෙබළුන් 1000ක් එවා සිටිය. සෙබළුන් 1000ක්? ඔවුන් අතර සිටිනවා සටන් ශිල්පයේ කෙළ පැමිණිවුන්. ඔවුන්ලාගේ ඔබවහන්සේට හැකිවේවි මේ දේශයේ සිටින ඔබලාගේ සෙබළුන් පුහුණු කරවා ගන්නට. එය අපට මහත් වූ ගෞරවයක්. මා විශ්වාස කර සිටිනවා ඔබවහන්සේ ඔවුන් ඉතාමත් හොඳින් ආරක්ෂා කර සිටීවි කියා. අපගේ රජ්ජුරුවන්ගේ පුදසත්කාර පිළිබඳව ඔබට මේ වන විටත් මනාසේ වැටහී ඇති. අපත් මෙහි සිටින්නේ මහත් සතුටින්. අපගේ මහරාජෝත්තමයන් වහන්සේ ඔබවහන්සේගේ සත්ව බිලි පූජාව ගැන අසා මහත් සතුටට පත්ව සිටිය. ඒ නිසාවෙන්මයි මේ තරම් ඔබවහන්සේ වෙත සෙබළු නෙවා සිටි. නායක පූජකයන් වහන්සේ තමයි ඒ සියලු උපදෙස් මාහට ලබා දී ඒ කටයුතු සියල්ල සිද්ධ කර සිටි. මේ වන විට අපේ මහරජ්ජුරුවන් වහන්සේ සෑම ගම්මානයකටම අපගේ පූජකයන්ලාව යවා තිබෙනවා. මෙහි සිටින යක්කයන්ලාව අපගේ පුද පූජා සඳහා පුරුදු පුහුණු කරලන්නට. එසේනම් තව ටික දිනකින් ඔබවහන්සේට සෙබළු අවශ්‍ය නොවේවි. මන්ද සතුරන් ඔබේ පාක්ෂිකයන් වන බැවින්. එයනම් සැබෑව. එසේනම් මා සූදානම් විය යුතු පිටත්ව යාමට. මාද මාගේ සෙබළුන්ද පිළිගෙන ඉතාමත් හොඳින් පුදසත්කාර කළ ඔබවහන්සේටත් මේ දේශයටත් මාගේත් භාරතයේත් ගෞරවය සහ ප්‍රශංසාව. ඔබලා අපට කළ ගෞරවය වෙනුවෙන් අපගේ ගෞරවය පිළිගන්නාමින් ඔබගෙන් නිල්ලා සිටිනවා. ජම්බාලා. මෙතන තිබෙන්නේ ඉතා සුළු ප්‍රමාණයක් පමණයි. ඔබගේ රජ්ජුරුවන් වහන්සේට සූදානම් කළ සියලුම මැණික් අපගේ සෙබළුන් විසින් රැගෙනේවි. ඔබටත් ඔබගේ භාරතයටත් ඔබගේ රජ්ජුරුවන් වහන්සේටත් අපගේ ගෞරවය. එසේනම් ඔබට ජය. ජය ඔබට. මහරජුරුවනේ සැබළුන් 1000ක්? සුමාලි රජ්ජුරුවන් මෙය දැන කියා ගතහොත් ඔහු සැඟවී සිටින තැනකින් එළියට පැමිණ මේ යනු නිසැකයි.
අප කුමක්ද කියා සිටින සුමාලි රජුරුවන් හට සටනකට ආරාධනා කර සිටිනවද? නැත. අප පළමුුවෙන්ම පැමිණෙන සෙබලුන් පරීක්ෂා කර සිටිය යුතුයි. ඉන් අනතුරු අප ආරාධනා කර සිටිමු සුමාලි රජ්ජුරුවන්ට. මෙවර නම් සුමාලි රජ්ජුරුවන්ගේ විනාශය නිසකයි. අතක්වත් ඉස්සුවොත් අයවත උස්සන්න තියන්නේ. අන්න ඒකත් මතක තියාගනින්. සීනෙන් කීරාසේ හැඟුමන් පැදැසේ සිද්දු කාර වෙනවා අපිට මේ වැදගත් වෙන හැටි කියලා දෙන්න. එයාලට කවුරුත් පුකුත් කියන්නේ නැහනේ. මට තමයි පාර පැහැලා යන්න බැරි. බිඳුණු එකතු වෙන කාලේ ගයමු දවසක ජීවිතේ තාලේ රාවණ කාතා ඇයිද මේ කිසිවක් නොවේ. කිසිවක් නොවේ නම් ඔබ එලෙසින් සිටින්නේ ඇයිද? අද සූර්යමයේ අවසන් දිනයයි. ඉදින් ඔබේ කොසට පුත් කුමරෙකු නොපැමිණියහොත් යක්කයන්ගේ සියලු බලාපොරොත්තු අවසන් වේවි. ඔබ ඔය දේවල් විශ්වාස කර සිටින්නේද? කාලනේමි ඔබට සියල්ල පැහැදිලි කර දුන්නා නොවේද? මේ කුමක්ද සිද්ධ වන්නේ කියා? මට මේ කිසිවක් නොතේරේ කාතා. ඇයිද? ඇයිද අප පලා නොයන්නේ? අප සමග සිටින්නේ සෙබළුන් කීප දෙනෙකි. ඔබට පෙනෙන්නේ ලෙසෙන්. නමුත් අපට පසුපසින් තවත් සෙබල කණ්ඩායමක් පැමිණෙනවා. ඊටත් පසුපසින් තවත් සෙබල කණ්ඩායමක්. මොනවා? එසේනම් මොවුන් දැඩි ලෙසම හිතාමතාම කළ දෙයක්. එසේ නොවන්නට මා මේ වන විටත් මොවුන් සියලු දෙනා අවසන් කොට දමලා. මට නම් සිතෙන්නේම මුල්ලා සියලු දෙනාවම මෙම ස්ථානයේම අවසන් කර දැමිය යුතුයි. එසේ කළහොත් සිද්ධ වන්නේ රකාගේ අවසානය. නැතහොත් විශ්‍රවමුණිගේ අවසානය.
ඒ කෙසේද? ඔබ මේ ලෙසින් පලා යන්නට උත්සාහ ගත්තොත් සෙබළුන් විසින් මේ පයින්ඩය මාලනියට දන්වාවි. එවිට මාලනිය ඔබ පලා යන්නට සූදානම් උනේ යැයි කියා රකා කයිකේසි සහ විශ්‍රව මුනිව ඔබේ කුසට පැමිණි කුමරුන් උපදින දිනයතෙක්ම සිරගත කොට රඳවා තබා ගනීවි. කුමක්ද අප කර සිටින්නේ? මොවුන්ලා කියන ලෙසින් සිද්ධ කර සිටිමු. අපට යම් මොහොතක් නිසැකයින්ම පැමිණේවි. මොවුන්ගෙන් ගැලවී පලා යන්නට. එසේ නම් ඔබත් මාත් ප්‍රාර්ථනාව සිද්ධ කරමු. කුමක්ද? රාවණ කුමරුන් මාගේ කුසට පැමිණෙන්නට කියා. එසේ නම් එය නිසැකයින්ම සිද්ධ වේවි. කුමක්ද? ඔබ කැමැත්තෙන් නම් කුමරුන්ට ඔබේ කුසට ආරාධනා කර සිටින්නේ. එය නිසැකයින්ම සිද්ධ වේවි කුමරිය. නිසැකයින්ම සිද්ධ වේවි. මේ හෙළය වෙනුවෙන් බොහෝ දේ කැප කළ අපට තවත් සිදු කළ නොහැක්කක් වේද කාතා? මා කියන දේ ඇසෙන කුමරෙකු කොයියම් හෝ ඉසව්වක සිටිනම් මාගේ කුසට පැමිණෙන්ට මාගේ කුසට පැමිණෙන්ට එවා කයිකේසි කුමක්ද සිද්ධ වන්නේ? මාලනීගේ සෙබළුන්ගෙන් අපට පහසුවෙන් ගැලවයාමට හැකිවේ කියා මා සිතන්නේ නෑ. ඔබ කියා සිටින්නේ මාලිගාව පුරාම සෙබළුන් බවද? ඇය විසින් මාලිගාව පුරාවටම සෙබළුන් යොදවලයි තියෙන්නේ. එසේ කිය අපට බලා සිටීමට නොහැකි. අප කෙසේ හෝ මේ ඉසව්වෙන් පලා යා යුතුයි. නොඑසේ නම් අප පියරජුරන්ට පයින්ඩයක් යවමු අප බේරා ගන්ට කියා. පයින්ඩයක්? විශ්‍රෝමට හැකිනේ පුලස්තිරිෂ්ට කියා සිටින්ට? පුලස්තිරිෂිවත් ඔවුන් අල්ලාගෙනයි සිටින්නේ. පුලස්තිරිෂිව? මාහට ඇසුනා මාලනීගේ සෙබළුන් පුලස්තිරිෂි වටාත් සිටින බවට. එසේ නම් මාලනී අපට කිසිවක් කළ නොහැකි ලෙසට අපව සිර කරලා. කුමක් හෝ දෙයක් සිද්ධ කර සිටියහොත් නිසක ලෙසින්ම මිය යන්නේ පුෂ්පෝත් කතා. ඇය සිටින්නේ ඔවුන් බාරේ. කයිකේසි ඇයිද? රහස් මාර්ගයන්ගෙන් පලායම අපට කළ හැකිනේ. රහස් මාර්ගයකින්? ඔව්. රහස් මාර්ගයක් සොයාගතහොත්
නිසක ලෙසින්ම අපට පලායාමට හැකි වේවි. ඔබලා විසින් සිද්ධ කර සිටින දේ නවතා සිටින්න. විශ්‍රෝමුණි ඔබ මේ මොහොතේ මාලනීගෙන් පලායාම අප කිසිවකුගේම හෝ මරණය සිද්ධ කරලීමක්. එහෙත් අපට නොහැකි ඇගේ සිරකරුවන් ලෙස ජීවත්වීමට. අප තවම සිරකරුවන් නොවේ. අපට මේ මාලිගාව ඕනෑ තැනක යා හැකි. එහෙත් අපට අවශ්‍යදේ සිදු කළ නොහැකි. මා කියා සිටින දේ අසා සිටින්න. මේ වන විටත් අන්දකාරය මාලිගාව පුරා පැතිරයමින් පවතින්නේ. ඒත් කිසිදු දෙයක් වෙනස් කිරීම කාලයට හැර වෙන කිසිවෙකුටත් කළ නොහැකි. ඔබගේ සූදානම මාලනීගේ සිරකරුවන් වී සිටින්ටද? කෙසේවත් මාහට එවන්නක් සිදු කළ නොහැකි. පලායාමට තිබෙන්නේ එකම එක මාර්ගයයි. කුමක්දය කියා සිටින්ට කුමක්කුවත් අපට හැකියේ සිද්ධ කර සිටීමට. මාලනී සමඟ මුහුණට මුහුණ සටන් කොට ඇයි පරදා සිටීමෙන් පමණයි. එය ඇයිද අපිට කළ නොහැකි වන්නේ? අප කිසියම් ලෙසකින් ආයුධ දරා සිටින්නේ නම් නිසැක ලෙසින් මැහැ විසින් පුෂ්පොත් කතාව අවසන් කරනු ලබයි. මාලනී තරම් සහසිකයෙක් මා දැකනෑ කිසිම දිනක. මා මුණ ගැසී සිටිය කායිකෙයිව. කුමක් දැයි කියා සිටියේ? ඇයි කියා සිටියේ නපුර අපව අවසන් කරන බව පමණයි. ඒ එසේ නම් අන්දකාරයට පෙර අප නැගී සිටිය යුතුයි. බිය නොවී සිටින්ට අක්කණ්ඩි. කුමක් දොබ සිද්ධ කර සිටින්නට සූදානම් වන්නේ? සිද්ධ කර යුත්ත මා සිද්ධ කර සිටින්නම්. ඇය නවතා සිටින්න. ඇයි සූදානම් වන්නේ මාලනීට එරෙහි වන්නට නම් අප අවසන්. බියක් නොගන්ට අප යක්කයින්. යක්කයින් කෙදිනකවත් බයට පත්වන්නේ නැහැ. ඔවුන් සටනින් පසුව ලබන මරණයක් සතුටින් බාරගනීවී. ඍෂිතුමනි ඔවුන් නින්දෙන් ඔබ වහන්සේට හැකිනම් සිදු කළ යුතු දෙයක් හැකික්මනේ. ඍෂිතුමනි අපට වැඩි වේලාවක් නොවේ කළ හැකි දෙයක් ඉක්මනට.
ඔව්. නැවතත් එලෙසම සිද්ධ කරහොත් ඔබට සිදුවන්නේ මරණය. ඔබ බොහෝ වේලාවක් ඒ සඳහාවෙන් ගනු ලැබුවා ඍෂිතුමනි. පුෂ්පෝත් කතා සිටින්නේ අනතුරක. මොනවා? කිසියම් ලෙසකින් ඇය අනතුරකට පත්වුවහොත් අපට ඇයව සොයා සිටින්නට නොහැකි වනවා. අප ඒ සඳහාවෙන් කුමක්ද සිද්ධ කළ යුතුව ඇත්තේ? අපට කිසිවක් සිද්ධ කළ නොහැකි. කාලය විසින් මේ සියලුම දේශට සිද්ධ කර සිටීමේ. මේ හෝරා කීපය ගෙවී යන්නට මත්තෙන් පුෂ්පෝත් කතා ගැත්ගත යුතුමයි. එසේ නොවුනොහොත් යක්කයින්ගේ විනාශය. මොනවා? බොහොමගේ කාලෙකින් මා දුටු ඉතා අලංකාර නර්තනයක්. කුමක්ද කියන්නේ? මා වෙනුවෙන් තවත් එක් නර්තනයක්? කයිකේසි? මට ඔබත් සමග කතා කර සිටිනට අවශ්‍යයි. කතා කරන්නට? ඔබ පළමුව මාහට ආචාර කර සිටින්ට. මන්ද මේ මොහොතේ මේ මාලිගාවේ බිසවුන් මමයි. මාගේ අක්කණ්ඩිය රකා තමයි. මා කියා සිටින දේ ඔබට සිද්ධ කළ නොහැකි නම් සෙබළුනේ බිසවුනේ ඔබට මාගේ ගෞරවය. නැගී සිටින්ට. පළමු වතාවටයි මාහට මෙවැනි ගෞරවයක් හිමි වූයේ. ඔබ නම් වඩාත් ගෞරව කළ යුතුයි මන්ද මා ඔබගේ ජීවිතය බේරාගත් නිසාවෙන්. එය මුසාවක්. එය මුසාවක් නොවේ. මා හොඳින් දැන සිටියා ඔබ මා මරා දැමීමට විෂයේදූ බෙහෙත් දැමූ බව. ඇත්තෙන්ම සිද්ධ වූයේ එයයි. මා අසාතිපුණා රාවණ කුමරුවන්ගේ උපත පිළිබඳව. ඒ සඳහාවෙන් යක්කලයක් මුනිලයක් එක්කාසු විය යුතු බවත්. එයින් රාක්ෂස වංශය ආරම්භ වන බවත්. ඉදින් ඔවුන් දිනක මේ හෙළයේ සිහසුන හොබවන බවත්. ඉදින් මුනිලය එතරම්ම ප්‍රබල නම් මා සිතා සිටියා නාගයකු වන මාද ඔවුන් සමඟ සම්බන්ධ වුවහොත් මාහට කුමරකු උපද්දවා ගත හැකි බවත්. ඒ සඳහාවෙන් විශ්‍රෝමුණි සොයායාමට මාර්ගයක් නැති තැන තමයි
මට ඔබලාවුමුණ ගැසුනේ. නමුත් රකා එහි නොයා සිටීමට අදහස් කරගෙන සිටින බව දැනගත් විට මා සූදානම් වූයේ නුඹලාව අවසන් කර සිටින්ට. එසේනම් මේ ඔබේ කලින් සැලසුම් කිරීම? ඔව්. මාහට විශ්‍රෝමුණියෝ මුණගැසීමට සැලසුම් කරන ලද්දක්. එසේනම් කායිකයගේ පිටත් කරයවීම? මාගේ සැලසුමක්. මා මුල සිටම ඔබව සැක කර සිටියා. එහෙත් එයින් පලක් වූයේ නැහැනේ නේ? බොහෝ විට අප නපුරුවන් වුවත් අප නිරන්තරයෙන්ම පෙනී සිටින්නේ හොඳවුන් සමග නිසා අප වටේට සිටිනවුන් සිතා සිටින්නේ අප හොඳවුන් කියා. එවිට අප කිසිදු වරදක් කළා ඔවුන් කිසිම ලෙසකින්වත් අප ගැන සැකසිතන්නේ නැහැ. සියලු දේ මම අමතක කර සිටිමි. කුමක්ද ඔබ කියා සිටින්නේ? අපව නිදහස් කර සිටින්ට. කුමක්ද? පුෂ්පෝත් කතාවත් මාවත් රකාවත් විශ්වමුනිවත් නිදහස් කර සිටින්ට. එය සිද්ධ කළ නොහැකි. කුමක්ද? පුෂ්පෝත් කතාවත් ඔබවත් රකාවත් නිදහස් කර සිටියහොත් සටනෙහි දක්ෂයකු වන ඔබගේ පියා සෙබළුන්නෙවා මාව යටත් කරගෙන සිටේවි. ඇතැම් විට මා මරණයට පත්වීමට වුවත් ඉඩ තිබේ. මා මරණයට අකමැති. අනෙක රාවණ කුමරුවන් මාගේ කුස තුල සිටිනවා. රාවණ කුමරුවන් උපත ලබන්නේ අපේ පුෂ්පෝත් කතාට. අදින් සූර්ය මහා අවසන්. ඇය තාම පිළිසිඳගෙන නැහැ. රාවණ කුමරුගේ උපත සිදුවන්නේ නාගයකුගේ කුසින්. එය සිද්ධ විය නොහැකි. එය තමයි සිද්ධ වන්නේ. එසේ නොවේ. සෙබළුනි මෑව සිර කරනු. මේ අපගේ අවසන් සටන විය හැකි. රාවණ කුමරුවන් උපද්දවාලන්නට සූදානම් වූ පුෂ්පෝත් කතා. දැන් මාහට කිසිදු තරඟකරුවෙකු නොවේ. රාවණ